ශාසනාව තරණය. සත්සාර සයුරෙන් එතරවනු පිණිසම අපමහා තථාගතයන් වහන්සේ ලෝසතට අනුකම්පාවෙන් වදාළ ශ්‍රී සද්ධර්මය බුදුන් දවස සිට අනාගතයේ වෙත රැගෙන ආවේද මින් මතුමතුත් ශ්‍රී සද්ධර්මයේ සුරක්ෂා කරනුයේද අපගේ උත්තරීතර ගෞරවනීය මහා සංඝරත්නයම වන්නේය. වන්දනා මානයට ලක්වන ත්‍රිවිධ රත්නය අතර සදහම් සංදේශය රැගෙන ජීවමානවම ඒ සඳහා දායකත්වය මෙන්ම සිය භික්ෂු ජීවිතය කැප කළ අපමහා උත්තරීතර සංඝරත්නය සුරක්ෂා කළ යුතුමයි. ඒ සුරැකීම වගකීම මත බුදුන් මුවින් වදාළ ශ්‍රී සද්ධර්මය තවත් චිරාත් කාලයක් වැජබෙන්නේය. මේ සම්බුදු ශාසනය පවතිනතුරු ශ්‍රී සද්ධර්මය පවතින්නාසේ. සම්බුදු සසුන ආරක්ෂා වීමට නම් විනයදර ධර්මදර සංඝයා වහන්සේලා අවසි වන්නාහ. දෙවුරම් වේරේ හිමි වැඩ සිටි සමයේ මා සිටියානම් සම්බුදු ශාසනයේ චිරජීවනයේ පතා ශ්‍රී සද්ධර්මයේ සංදේශය අනාගතයට රැගෙන යන්නට අවැසි සාමණේරයන්න් වහන්සේලා අවශ්‍ය යුගයක ඒ ජාතික වගකීම තමන් වෙත පවරාගත් ආසියානු මාධ්‍යාලයේ ගරු සභාපති රේණු සිල්වා මැතිතුමා ශාසනාවතරණය නමින් ශාසනයේ හිතසුව පිණිස වැඩසටහන් මාලාවක් මීට සත් වසරකට ඉහතදී ආරම්භ කළේය. අඛණ්ඩව වසර හයක් ශාසනයට අවැසි සාමණේරයන්න් වහන්සේලා පූජා කළ හිරු ශාසනාවතරණයේ සත්වැනි මහා පුණ්‍ය මංගල්‍යය තුළ කුලදරුවන් 14 දෙනෙක් සසුනට පූජා කරන්නේ මහත් පින්සිතිනි. මේ දිගහැරෙන්නේ ඒ අති උතුම් පූජාවේ රූප පූජාවයි. වසර 7ක් පුරා අඛණ්ඩව ආසියානු මාධ්‍යාලයේ ගරු සභාපති රේණු සිල්වා මහතාගේ සංකල්පයක් සහ පූර්ණ අනුග්‍රහය මත සම්බුදු සසුනේ චිර උන්නතිය උදෙසා කැපුණ අපි මෙවරත් එහි පියවර ඉදිරියටම තබමින් ලාංකීය සංඝකෙත පෝෂණය කිරීමට කැපවන අවස්ථාවයි මේ. මෙවර 2019 හිරු ශාසනාවතරණයේ වැඩසටහන සිංහරාජ ආරණ්‍ය සේනාසනය රඹුක්කන පරපේ විද්‍යෝදය පිරිවෙන සහ මහරගම පඤ්ඤා තිලකාරාමයේ යන පූජනීය භූමීන් මූලික කරගනිමින් පැවැත්වීමට නියමිතයි. ආධ්‍යාත්මික දිවියක සුවය සොයන යතිවර දිවියක ඇරඹුම සටහන් වන උතුම් සංචාරයක පාර සොයා යන හිරු ශාසනාවතරණය 2019 අප මෙලෙස ඇරඹීමට සූදානම්. හිරු ශාසනාවතරණය තම පවුලට ගමට රටට ගෞරවයක් ගෙන එමින් සසුන් කෙත බබලවන්නට වාසනා ගුණයක් ඇති ප්‍රියවන්ත කුලදරුවන් පැවිදිකොට එම කුඩා සාමණේරයන්න් වහන්සේලාගේ පිරිවෙන් අධ්‍යාපනයේ නිමවනතුරු සියලුම වගකීම් දරමින් සිව්පසය සපයමින් කරන මේ උදාර කාර්යය ශාසන වංශකතාවේ ස්වර්ණමය අකුරින් සටහන් වන්නේය. මෙවන් ජාතික කාර්යවයකට උර දෙන්නට ආසියානු මාධ්‍යාලයේ ප්‍රමුඛත්වය ගැනීමත් මේ සංකල්පය දියත් කරන්නට ආශිර්වාද අනුශාසනා ලබා දෙන ගරු සභාපතිතුමන්ගේ දැක්මත් සම්බුදු සසුන චිරාත් කාලයක් මේ පින්බිම මත පවතින්නට තම සියලු ශක්තියම ලබා දීමම වන්නේය. අපි සාමාන්‍ය විවාහරයේ තුළ ප්‍රෝචාව පැවිද්ද ඒ වගේම භික්ඛු සහ සංඝ කියන වචන නිරන්තරයෙන්ම පාවිච්චි වෙනවා. සංඝ කියන වචනය ගත්තොත් ඒ සමූහ කියන අර්ථය සඳහන් කරන්න පුළුවන්.
ප්‍රෝජ්ජා කියන වචනේ අරගත්තට පස්සේ හි වාචාර්ථය බලනකොට විශේෂයෙන් ත්‍රිපිටක මූලාශ්‍රගත සහ අනිකුත් තොරතුරු දිහා බලනකොට ප්‍රෝජ්ජාව කියලා කියන්නේ අත් වශයෙන්ම නොනවතින ගමන එහෙම නැත්නම් උතුම් ගමන විදියට අර්ථකථනය කරන්න පුළුවන්කම තිබෙනවා. දැන් පබ්බජ්ජා කියන අර්ථය අරගත්තට පස්සේ සමහර තැන්වල සඳහන් වෙනවා අගාරස්ම අනගාරියන් පබ්බජන්ති එහෙම නැත්නම් නිහිගෙයින් නික්ම වීම පැවිද්ද විදියට සඳහන් කිරීමක් කරනවා. ඊළඟ ඔබ දන්නවා බික්කු කියන වචනේ අරගත්තට පස්සේ එතනදී අර්ථ කීපයක් දකින්න පුළුවන්කම තිබෙනවා. චින්න බින්න පට ධාරයෙන් තේති බික්කු. එහෙම නැත්නම් සිඳුණු වස්ත්‍ර දැරීම. අප දන්නවා ඉස්සර චීවරයන් සකස් කර ගැනීම සිද්ධ කළේ අසල ගොඩවල් වල මලවිනි ඔතලා දාලා තිබිච්ච වස්ත්‍ර වලින්. ඒ වස්ත්‍ර වලින් සකස් කරගත් නිසා ඒවා දරන නිසා බික්කු කියන අර්ථයත් පෙන් කිරීමක් කරනවා. ඒ වගේම තමයි බික්කායි ජීවිතං කෝසෙන් තේති. එහෙම නැත්නම් භික්ෂාවෙන් එහෙම නැත්නම් සිඟමනේ අපේ ඉංග්‍රීසි භාෂෙන් කියන බෙගින් කියලා කියනවා. එහෙම නැත්නම් පින්ඩපාතෙන් Tamanගේ ජීවිතේ යැපෙන නිසා ඒ අර්ථයෙන් උත් මෙතන බික්කු කියන නම එහෙම නැත්නම් ඒ අර්ථයේ දකින්න පුළුවන්කම තිබෙනවා. ඒතර මෙතනදී පේනවා එකක් භික්ෂුවගේ තියෙන බාහිර ස්වරූපය පිළිබඳවත් ජීවිත පැවැත්ම පිළිබඳවත් චර්යාව පිළිබඳවත් මේ වචන කීපය තුළින්ම දකින්න පුළුවන්කම තිබෙනවා. මේ සියල්ලම අරකටතර පස්සේ නිහි ජීවිතයෙන් නික්ම වෙලා උතුම් ආර්ය මාර්ගයකට ප්‍රවේශ වීම පැවිද්ද විදියට අපිට සලකන්න පුළුවන්කම තිබෙනවා. ගෙවාසුව හස් යොදුන් මේ කතරේ සොයා යන මං නොදැන මේ අඳුරේ යුගෙන් යුගයේ පතා ආයෙමි ඉමියනේ ඔබේ ඔබේ බුදු සිහිලක් හීරෝ ශාසන අවතරණය මහනදම් පිරීමට සිතක් පහළ වීමම ඔහු සතු ඇති පුණ්‍ය මහිමයක් ලෙස පහඳුනා ගන්නවා. පූර්ව භවයක සිටම ප්‍රෞර්ජත්වයේ ප්‍රාර්ථනා කිරීමක් හෝ මේ භවය තුලදී අත්විඳ යම් සිදුවීමක් හේතුවෙන් සුවකී අවිඥානයේ තුල තැන්පත්ව පසුව ඒ ඔහුගේ මනස තුල ඇති පහන් සිත හා සුපහන් සිත මගින් තවදුරටත් උද්දීපනය කිරීම නිසා ඔහු මේ උතුම් වූ ප්‍රෞර්ජත්වයේම ප්‍රාර්ථනා කරනවා වන්නට පුළුවන්. අපේ ගම තමයි මේ බිබිල වරකලන්ද. අපි කරන්නේ ගොවිතැන. ඇත්තටම මේ පසින්දුගේ තාත්තා වැටිලා දැන් අවුරුදු 3ක් විතර වෙනවා ගහින්. පසින්දු හැමෙ හිටියේ චූටි වයසේ. බත් කවාගෙන ඇඳුම් ටික සෝදා දීගෙන උන්චි වයසේ ඉඳන් අපි එයා නලව ගත්තේ. ඇත්තටම මේ අපේ පසින්දු හිටියේ ආත්තම්මත් එක්ක තමයි. පුංචි දවසේ ඉඳලා ආත්තම්ම තමයි බලාගත්තේ. පසින්දු ඇත්තටම මේ හදා වඩා ගන්න ආත්තම්මා ගොඩක්ම මහන්සි වුණා. දැන් මේ පසින්දුගේ අප්පච්චිට කොහොමාරි දැන් හාත්තු බාතු කරන්නේ ආත්තම්මම තමයි. ඒත් එක්කම පසින්දු මේ වගේ ශාසනයකට පූජා කරා කියන්නේ අපිට ගොඩක්ම සතුටුයි. පොඩි හාමුදුරු කෙනෙක් වෙලා අපේ ගෙදර ඇවිල්ලා අපිට බණක් කියලා හැම දුන්නාම අපිට ගොඩාක්ම සතුටුයි. ඒ තරම් කියන්න බැරි සතුටක් ඇති වෙනවා. අපේ ධම්මවාස පොඩි හාමුදුරු නිසා තමයි පසින්දු පන්සලට යන්න ඕන කියලා පසින්දු කිව්වා. පන්සලට ගියාට පස්සේ මාස දෙක තුනක් ගියාට පස්සේ මට මහණ වෙන්න ඕන කියලා එහෙම කිව්වා. මේ ඒත්කම ඉතින් අපිට ගෙදරත් එක්කම ගොඩක් දුකයි යා නැති නිසා. ශාසනයට දරුවේ පූජා කරා කියන්නේ කියන්න බැරි තරමක් පින්. මගේ පුතෙක් ඉන්නවා. මම ඒ වයසේ ඇතුළත මගේ දරුවත් එහෙම පන්සලට පූජා කරනවා. මගේ එකම ප්‍රාර්ථනාව පසින්දු හොඳ බිස්සුන් වහන්සේ කෙනෙක් බවට පත් කරන එක. ඒත් එකමක්ම රටට හොඳ සේවයක් කරයි කියලා අපිට එතකොට හිතට සතුටක් තියෙනවා.
අසීමිත ආදරය සෙනෙහස ලිංගත්කම කියන එක සෑම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම තමන්ගේ දරුවන් පිළිබඳව දක්වන සංකල්පයක්. මේ ලෝකයේ තුළ ඉන්න ජීවත්වන මිනිසුන්ට වටිනාම සම්පත විදියට දරුවන් යයි කියලා අපි බුදු දේශනාවෙත් සඳහන් වෙනවා. කවුරු හරි කෙනෙක් තමන්ගේ කුසින් ජාතක වෙච්ච දරුවෙක් මේ ශාසනයට පූජා කරනවා නම් ඒ පූජා කිරීම සාමාන්‍ය විවාහරෙදි කියනවා හත්මුතු පරම්පරාවක්ම නිවන් දකින්න තරම් ඒක මහා පුණ්‍ය කටයුත්තක් විදිහට සැලකෙනවා. ආදරේ සෙනෙහස ලිංගතුගම පිළිබඳව කියනකොට අපට පේනවා මහවග්ගපාලයේ විනී පිටකේ මේ ගැන හරි අපූර්ව සඳහනක් වෙනවා. ඒ තමයි සුද්ධෝදන රජතුමා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සමීපයට ගිහිල්ලා කරපු ඉල්ලීම. එතනදී සඳහන් කරන්නේ ප්‍රථමයෙන්ම බෝසතාණන් වහන්සේ සිද්ධාර්ථ ගෞතමයන් තමන්ගේ රජවාසලෙන් නික්ම වෙලා පැවිද්දට යනකොට සුදොන් රජතුමාට විශාල ශෝකයක් දුකක් තිබුණා. ඒ ශෝකයේ දුක නැති කරගත්තා නන්ද කුමාරයා නිසා. නන්ද කුමාරයා පැවිදි තත්ත්වයට පත් වුණාට පස්සේ රාහුල කුමාරයා ඉතුරුණා. රාහුල කුමාරයා ගැන හිතලා සුදොන් රජතුමා තමන්ගේ දාරක ප්‍රේමිය කියන එක සෙනෙහස කියන එක යම්තාක් දුරට සමනය කරගත්තා. එහෙත් නන්ද කුමාරයාගේ පැවිද්දෙන් පස්සේ විශේෂයෙන් රාහුල කුමාරයාගේ පැවිද්දෙන් පස්සේ අතිශය කම්පණයට පත්වෙච්චි සුද්ධෝදන රජතුමා දාරක ප්‍රේමිය තුළ තිබෙන්නා වූ මහ ගැඹුරුම තැන් පිළිබඳව සඳහන් කරනවා. සමසීමස් නහර ඇට ඇටමිදුළු දක්වාම දාරක ප්‍රේමිය කියන එක තියෙනවා කියලා සඳහන් කළා. ඒ නිසා සුද්ධෝදන රජතුමා භාග්‍යවතුන් වහන්සේට සඳහන් කළා, ස්වාමීනි දෙමව්පියන්ගෙන් අවසරයක් ගන්න නැතුව මින් පසුව දරුවන් ශාසනයට ඇතුළු කරන්න එපායයි කියලා විනී නීති රීතියක් පනවන්න තරම් ඒ මහා ශක්තියක් බවට පත් වුණා. මගේ නම TW නිමාසේකර. අපේ ගම කීනාතුමුල්ල ජීවන උපාය හැටියට තියෙන්නේ ගොවිතැන්කමයි කරන්නේ. අපේ ඉන්න ළමයි තුන්දෙනෙක්. ඒ ළමයි තුන්දෙනා එක්කෙනෙක් තමයි මේ මහනුවරට සූදානමින් ඉන්නේ. එයා ඉස්කෝලේ ගියේ මරංගල ඉස්කෝලේ. වයස අවුරුදු 12යි. ගෙදර ඇවිල්ලා ඉතින් මගෙත් එක තමයි වැඩිපුරම ඉන්නේ තාත්තයි. ගොවිතැන් වැඩට යනවා. පුතේ එන්න බත් කවන්න. පුතේ ඉක්මනට කන්න පුතේ. මට හේන යන්න බෑ වුණානේ. ඉක්මන් කරන්න. මම පහල යනවා. පන්සලට ගිහිල්ලා රැවෙන කල යන්න ඕන පුතේ. පිටිකල ස්වාමාංශයේ තුන් ගමනක් විතර වැඩියා මෙහේ. ආරණ සේනාසෙන්ට වැඩුණා. අපේ ගෙදර වැඩියා. ඊට පස්සේ ලොකු පුතා ඕන කිව්වා. ලොකු පුතා එහෙ ගිය අවුරුදු දෙකක් වුණා ලොකු පුතා ගිහිල්ලා. මෙයා ඊට පස්සේ දෙසැම්බර් නිවාඩුවට අයියෙත් එක්ක නිවාඩුව ගත කරන්න යන්න ඕන කිව්වා. නිවාඩුව ගත කරන්න යනවා කියලා ගිහිල්ලා මේ ආයේ කෝල් කරලා කිව්වා මට ආයෙ එන්න බෑ අම්මා කියලා. මම පිරිවෙන් යනවා කිව්වා. එදා ඉඳන් මාස 6ක් විතර පිරිවෙන් ගියා. ඊට පස්සේ ආයි පිරිවෙන් යන්න දැබ්බ මහනුවෙන් වෙන්න ඕන කිව්වා. එයා ඉතින් නැති එක දුකයි දුකුණත් මං ඉතින් අර හිත හදාගත්තා මේ බුද්ධ ශාසනයට දරුවෙක් ඇතුළත් කර ගන්න එක ලොකු පිනක් කියලා මං මේ දන්නවා. රට ජාතියට හොඳ ආගමික සාසනික කටයුතු කරන හොඳ ස්වාමීන් වහන්සේ නමක් වෙනවා දකින්න අපි ආසයි. අපි ප්‍රාර්ථනා කරනවා එහෙම වෙන්න කියලා. හීරෝ ශාසන අවතරණය. මගේ නම ගමගේ මංජුල පුෂ්ප කුමාර. මගේ දරුවෝ තුන්දෙනෙක් ඉන්නවා. මගේ බිරිඳ නැහැ. මගෙන් වෙන් වෙලා මම මේ දරුවෝ තුන්දෙනාත් හදාගෙන කුලිය වැඩ කරගෙන හේම් පිටි ගොවිතැන් කරගෙන මගේ දරුවෝ තුන්දෙනා රස කරගෙන මගේ පාඩුවේ මං ඉන්නවා ආච්චි ගාව. මගේ දරුවෝ තුන්දෙනාත් එක්ක මම ගමේ පන්සලට යනවා. පන්සලට යන අතරතුරේ දරුවා පන්සලේ ගොඩක්ම ඇවිදලා කියලා ආමරුවත් එක්ක ඉන්නවා. ඒ අතරතුරේ දරුවා කිව්වා මට තාත්තේ මහානම වෙන්න ඕන කියලා. දරුවාගේ කැමැත්තෙන්ම
පන්සලට දරුව කරගෙන ගිහිල්ලා ආම්දුරන් ලොකු ආම්දුරන්ට බාර දුන්නා. ගෙදර ඉඳිද්දී ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා සෙල්ලම් කරනව පැය දෙකක් වගේ කාලයක්. ඊටු ටිකේ මම පොත්පත්වල වැඩ කරන්න තමයි දෙන්නේ මම ළඟ ඉඳගෙන. ඊට පස්සේ දැන් පන්සලට ගියාට පස්සේ වෙනදට වැඩිය හොඳින් ඉගෙනීම් මැත්තේ තියනව දරුවා. හරිම සතුටුයි දරුවා ඒ විදියට හොඳට ඉගෙනගෙන හරි තැනකට යයි කියන අදහස තමයි මගේ තියෙන්නේ. මමත් හරිම කැමතියි ඒකට. මටත් සෑහෙන පිනක්. මගේ දරුවාගේ අම්මටත් මටත් අනිත් ඉන්න සහෝදරයෝ දෙන්නටත් ලොකු පිනක් මේක. සංසාරගත පින් මහිමයෙන් හා වාසනා ගුණය පිරි තම ලේන් උපන් දරුවන් සසුනට පූජා කරන්නට මේ පින්වත් දෙමාපියන්ද දෙවරක් සිතුවේම නැත. එනමුත් ලේ මස් ඇට නහර ඇට මිදුළු සිඳ බිඳ එන දාරක ස්නේහය හැඟීම් බරව යටපත් කරගනිමින් මේ උතුම් දෙමාපියන් මෙන්ම එක කුසින් බිහි වූ සහෝදර සහෝදරියන් සියලු බැඳීම් හැඟීම් ඉවසමින් ශාසනයට ඇතුළත් වන තම පුතාට සහෝදරයාට හදවතින්ම ආශිර්වාද කළෝය. මගේ නම චින්තා ගීතමාලි ඒකනායක. අපි පදිංචි වෙලා ඉන්නේ පොතුහැර අහුගොඩ. මට බබාලා 3 දෙනෙක් ඉන්නවා. චූටි පුතාගේ නම අකිල සඳරුවන් ජයසුන්දර. ඇත්තටම බබා ඉපදුනාට පස්සේ අපිට අර වෙන ඉස්සර තිබුණට වැඩිය ලොකු දියුණුවක් තියෙනවා. මේ වාසනාවන්තයි කියලා මට ගොඩක් දැනුණා. අපේ ලොකු හාමුදුරුවෝ අසනීප වෙලා හිටියා. ඉතින් ලොකු හාමුදුරුවන්ට ගිලම් පස්සේ එහෙම අරගෙන යනකොට මත් එක්ක එයා තමයි නිතරම පන්සලට එන්නේ. ඒ යන්න එන්න ගිහිල්ලා කිව්වා අම්මේ මටත් මහාන වෙන්න ඕන කියලා. ඉස්කෝලේ ඇරිලා තාවත් බෑග් එක අරගෙන දැන් අපේ ගේ ළඟ වුණාට පන්සල ළඟ වුණාට ගෙදර එන්නේ නැතුව 4:30 වගේ ඉන්නකොට පන්සලට තමයි යන්නේ ඉස්කෝලේ ඇරිලා බෑග් එකත් අරගෙන. ගෙදර වුණත් මම උයනවා නම් මටත් ලුණු ටිකක් පොතු ඇරලා දීලා හරි ඒ වගේ වැඩත් කරලා දෙනවා. මිදුල අතු ගන්නවා. ඉතින් පහන තියෙන එක අනිවාර්යෙන් කරනවා. පිරිවෙනේ ඉඳලා දවසක් 10 ඇවිල්ලා හිටියා ගෙදර. මං එනකොට ඊට පස්සේ මේ අම්මට කියලා තිබ්බා මේමයි අම්මේ අවසරට කියලා මේ මගේ නමක් දැම්මා මහාන වෙන්න කියලා. අප්පච්චි මොකද කියන්නේ කියලා ඇහුවා. ඊට පස්සේ මං කිව්වා අපුතේ එහෙනම් අම්මා කැමති නම් මමත් කැමති කියලා මං කිව්වා. මම ගොඩක් සන්තෝෂ වෙනවා ඉතින් සාසනයට දරුවෙක් දෙන්න පුළුවන් වෙච්ච එක ගැන. ඒ වුණාට දුකකුත් නැහැ කියන්න බෑ මට. දුකයි පවුලේ බඩ පිස්සා ගොඩක් හුරතලයට හිටියේ. ඉතින් මං ආශිර්වාද කරනවා පුතාට එයාගේ කටයුතු එයා කැමති විදිහට කරගෙන හොඳ තත්ත්වයකට පත් වෙන්න ලැබෙන්න කියලා. මේ චීවරයට අරහත් දජය කියලා කියනවා. අරහත් දජය කියලා කියන්නේ රහතන් වහන්සේලා දරණ නිසා අපි මේකට කියනවා අරහත් දජිය කියන. ඔබ දන්නවා දජිය කියන වචනේ තුල කොයිතරම් ගැඹුරු ස්වරූපයක් තියෙනවද? ඇයි එහෙම කියන්නේ? මේ චීවරේ දරාගත් කෙනෙකුට ලෝකේ සාමාන්‍ය ගිහියන්ට නොලැබෙන මහ වරප්‍රසාද ගොඩක් ලැබෙනවා. මේ චීවරේ දරාගත් කෙනෙකුට පාරට බැස්සට පස්සේ තමන්ගේ පාසිවුරු අරගෙන එහෙම නැත්නම් පාත්‍රය අරගෙන පිණ්ඩපාතේ යනකොට ඕනම කෙනෙක් පිණ්ඩපාතේ ලබා ගන්නට පුළුවන්කම තියෙනවා. කවරදාකවත් ආහාර විදවීමක් සිදුවන්නේ නැහැ. ඒ විතරක් නෙමෙයි මොනතරම් දරුණු මිනිසෙක් හිටියත් මොනතරම් මිනිවරුෙක් හිටියත් මේ චීවරය දරාගත්තට පස්සේ ඔහුට පුළුවන්කම තිබෙනවා උත්සාහයෙන් විහිළුවෙන් තමන්ගේ ජීවිතය වෙනස් කරන්නට. මගේ නම පුසාන්ත. රැකියා වශයෙන් කුලී වැඩ කරන්නේ. මගේ දරුවෝ 4 දෙනෙක් ඉන්නවා. මගේ ලොකු පුතා සිංගරාජේ මහානමිලා ඉන්නේ. මම ලොකු පුතා බල්ලා ගෙදර යනකොට ගෙදර ගිහිල්ලා මට කිව්වා මේ අම්මේ මට මහාන වෙන්න ඕනි කියලා. අම්මේ ඇයි පුතේ
මම අහන්නේ නැන්නේද? තාත්තා මාව බලමු පුතේ. අම්මේ අයියා මහනුනන් මාත් මහනේන. ඊට පස්සේ පොඩි පුතත් මහන වෙන්න ඇව්වා. මං කිව්වා ඒකනම් කරන්න බෑ. ගෙදර ඉන්නේ ඔයා විතරයිනේ පොල්ලෙකුට. එගින්න බෑ කියලා. ඊට පස්සේ එයා අඬලම වගේ ආවා. ඊට පස්සේ පොඩි පුතායි ලොක් දෙවෙනෙක් කෙනායි ඒ දෙන්නත් මහාන වෙන්න ඕනේ කිව්වා. ඊට පස්සේ ඒ දෙන්නත් ගෙනත් ඇල්ලුවා එන්න ඕනේ කිව්ව හින්දා දැන් අපි හිත හදාගෙන ඉන්නවා හඩුවේ සාසනයට මේ තුන් දෙනෙක් පූජා කරලා තින්නේ. වැලී තියෙන ගෙඩි ගහට බර නෑ. අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට දරුවෝ 5-6 දෙනෙක් හිටියත් මොන ජීවන බරක් තිබුණත් ඒත් ඔවුන්ට තමන්ගේ දරුවෝ තමන්ට වටිනවා. දේවදත්තයන් කාටත් එපා වුණත් අම්මට දේවදත්තයන් මැනව කියලා අපේ සාමාන්‍ය ව්‍යවහාරය තුළ කතාවක් තිබෙනවා. අපට සඳහන් කරන්නේ කවුරු හරි කෙනෙක් දරුවෝ 3-4 දෙනෙක් ඉන්න කෙනෙක් හෝ වේවා දරුවෙක් එක්කෙනෙක් දෙන්නෙක් තමන්ගේ ශාසනයට පූජා කරන්න පුළුවන් නම් ඒ අම්මා ඒ තාත්තා මේ සංසාරයේ හරීම පින්වන්ත පිරිසක් විදිහට සදාහන් කරන්න පුළුවන්. අපට මතකයි මෙවැනි අවස්ථාවක් තිබෙනවා අපේ ශාසන ඉතිහාසයේ තුල. සාරිපුත්ත හාමුදුරන්ගේ සහෝදරයන් 3 දෙනෙක් මෙහිටියා. ඒ 3 දෙනාම පැවිදි තත්ත්වයට පත් වුණා. සහෝදරයෝ දෙන්නෙක් හිටියා. ඒ 2 දෙනාත් පැවිදි තත්ත්වයට පත් වුණා. බාලම කෙනා තමයි රේවත කියලා කියන්නේ. රේවත පැවිදි තත්ත්වයට පත් වුණා. විවාහ මංගල්‍යය සිද්ධ වෙන දවසේම තමයි ඔහු උපක්‍රමයකින් තමන්ගේ ජීවිතය අත්හැරලා දාලා පැවිදි තත්ත්වයට පත් වුණේ. පවුලක් පිටීම මහණෙච්ච අවස්ථාව සාසනය තුලත් තියෙනකොට අදත් අපට පේනවා සමහර වෙලාවට ලංකාවේ අම්මා තාත්තා දුව පුතා සියලු දෙනාම මහණෙච්ච අවස්ථාව පිළිබඳව පහුගිය කාලේදී අපිට දකින්න ලැබුණා. කොච්චර වාසනාවන්තද මේ ශාසනය පවත්වාගෙන යන්නට මේ ගොඩනැගිලි චෛත්‍ය බෝධි කොච්චර තිබුණත් භික්ෂුන් වහන්සේලා අවශ්‍යයි. මේ ධර්මයේ ජීවමාන ගිනියන්ට නම් ත්‍රිවිධ රත්නයේ ජීවමාන විතර දකින්න නම් සංඝ රත්නය අවශ්‍යයි. මගේ නම සමන්තිලක දෙනියගින්න දිගම ගම. මගේ රස්සාව දෙගිර රස්සාව මල පොඩි 3 දෙනෙක් ඉන්නවා. දැන් දෙවෙනි පුතා තමයි මහාන වෙන්න ඕන කියන්නේ. දුව නම් ටිකක් ඉගෙන ගන්න දස්සයි. පුතා නම් කොහොමත් මේ ඉස්කෝලේ යන්න කැමති නැහැ. එයා පුංචි කාලේ ඉඳලම කිව්වේ මට මහාන වෙන්න ඕන කියලා. අම්මලි ලක්කදුනත් අම්මට විරා ගන්න බොන්න දෙනවා. තේටි හදලා දෙනවා. ගන්නවා ඒවා. මටත් ඇහෙන්න උදව් කරනවා. මං පන්සලට දෙන්න කැමති වුණෙත් නෑ මෙයා උදව් කරනවා. ඉතින් ගෙදර කවකක් නැහැ. පස්සේ බැරිම තැන වෙලාවල් බලන්න ගියා. දෙනියයි පන්සලට ගිහිල්ලා දෙනියයි පන්සල උපනන්ද හාමුදුරගෙන් උත් ඇහුවා. හාමුදුරුවෝ කෝ ශිෂ්‍යත් ලිව්වන් එක්කෙන්න කියලා. මේ පුතා ආරණ්‍යයට ගිහින් අපිට සතුටුයි. ඒ වගේම ලොකු හාමුදුරු කෙනෙක් වෙනවට මම බලාපොරොත්තු වෙනවා. වගේමයි මේ අතර සේවයක් කරයි කියලා බලාපොරොත්තු වෙනවා. අපිට ලොකු පිනක් මෙයා මේ පන්සලට දුන්නු එකෙන්. හීරෝ ශාසන අවතරණය. දෙදස් 13 වසරෙන් ආරම්භ කරන ලද හිරු ශාසනාවතරණය වැඩසටහන ඔස්සේ මේ සම්බුදු සසුනට පූජා කරන ලද කුලදරුවන් ප්‍රමාණය අතිවිශාලයි. ඒ සියලු අත්දැකීම් එක්ක අපි ලැබපු වටිනාම අවස්ථාව වන්නේ මේ සම්බුදු සසුනට කුලදරුවන් පූජා කිරීමේදී එකවර තමන්ගේ දරුවන් 2 දෙනෙකු
සාසනයට පූජා කරන්න එදා යාදරණීය දෙමාපියන්ට හැකියාවක් ලැබුණා. මෙවරත් හිරු ශාසනාවතරණයේ ඔස්සේ ඒ ආකාරයේම අත්දැකීමක් විඳින්නට අපට හැකියාවක් ලැබෙනවා. එකම පවුලේ සහෝදරයින් කිහිප දෙනෙක් එකවර මේ ශාසනයට පූජා කරන්නට ඒ දෙමාපියන් කැපවන්නට සූදානම්. මගේ නම දනුෂ්කා. මං ජීවත් වෙන්නේ රත්නපුර නගරයේ කොළඹගම කියන ගමේ. මට පුතාලා දෙන්නයි දුවෙකුයි ඉන්නවා. මගේ පුතාලා දෙන්න ඉගෙන ගත්තේ කොළඹගම මහානා මහ විද්‍යාලයේ. පොඩි එක්කෙනා මේ පොඩි දවස්වල ඉඳන් මේ මහාන වෙන්න ඕනි කැමතියි කියලා කොයියරෙත් කියනවා. ඉතින් මේ මං කිව්වා මට ඒ දෙන්න නැතුව ඉන්න බෑ එහෙම කියලා. මල්ලි කියන හින්දා අයියත් කියනවා මේ මාත් මහාන වෙන්න ආසයි, මටත් මහාන වෙන්න ඕනි කියලා. ඒ කියන්නේ මට මේ කාගෙන්වත් උදව්වක් නැහැ. තනියෙන් තමයි මේ ළමයි තුන්දෙනා මේ ලොකු මහත් කරේ. මගේ මහත්තයා මාව දාලා ගිහිල්ලා ලොකු පුතා ගොඩක් මට උදව් කරනවා ගෙදර වැඩවලට. එහෙම එයා දන්නවා මං කොච්චර මහන්සි වෙලාද ගෙදර එන්නේ කියලා. මේ දෙන්න ගොඩක්ම කැමති මහන වෙන්න. ඒක නිසා අපේ ලොකු හාමුදුරුවෝ කිව්වා ශාසනයට ළමයි දරුවෝ පූජ කරන එක ගොඩක් ලොකු පිනක් කියලා. ඇත්තටම මට ඒ පින හම්බුනේ මේ ළමයි දෙන්න හින්දා. මං මාත් හිතුවා ළමයි දෙන්නත් ගොඩක් කැමති හින්දා මේ මාත් ඒ තීරණයට කැමති වුණා. මම මගේ ළමයි දෙන්නට ගොඩක් ආදරේ, මගේ පණටත් වැඩි ආදරේ. පුංචි කාලේ ඉඳලා ගොඩක් දුක් මහන්සිලා හදාගත්තේ මං. මාට ලොකු විශ්වාසයක් තියෙනවා මගේ ළමයි දෙන්න පොඩි හාමුදුරුවරු දෙන්නෙක් වෙලා රටටයි ගමටයි වැඩදායි පුද්ගලයෝ වෙයි කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කාරණාවක් තිබෙනවා. ඒ කාරණාව තමයි චාතුම සූත්‍ර දේශනාව මගේ මතකයේ හැටියට. මේ ශාසනය කියන එක උපමා කිරීමක් කළා ගැඹුරු මහා මොහොතකට. කිසියම් තැනකදී ජලවිලක් තිබෙනවා නම් ඒ ජලවිලට බහින කෙනා අවස්ථා හතරකට බය වෙන්න අවශ්‍යයි කියලා සඳහන් කළා. ඒ තමයි කුම්බීල බලං, ආවට්ට බලං, සුසුකා බලං මේ আদি වශයෙන් තිබෙනවා. ඒ ජලය තුළ තිබෙනා වූ කිඹුලන්ට බය වෙන්න අවශ්‍යයි, රළවලට බය වෙන්න අවශ්‍යයි, විශාල මස්යන්ට බය වෙන්න අවශ්‍යයි. ඒ වගේ කිසියම් කෙනෙක් මේ ශාසනයට ඇතුළත් වෙනවා නම් ඒ ඇතුළත් වෙන කෙනා මේ ශාසනය තුළ තිබෙනා වූ ප්‍රතිපදාවන් පිළිබඳව හරියට දැනගන්න ඕනේ. චර්යාව පිළිබඳව හරියට දැනගන්න ඕනේ. දායක පින්වත් පිරිසකින් ලැබෙනා වූ සිව්පසේ පිළිබඳව හරි අවබෝධයකින් කටයුතු කරන්න ඕනේ. ඒ කටයුතු කරන්නයි කියලා කිව්වේ එහි තිබෙනා වූ ගැඹුරු ස්වરૂපයේ සහ කිසියම් කෙනෙක් තමන්ගේ ජීවිතේ අනිසිල් ලෙස පාවිච්චි වෙනවා නම් වැරදි ආකාරයකට ගොඩනැගෙනවා නම් ඔහුට ඒ ජීවිතය තුළ හෝ මතු ජීවිතය තුළ ඒ වගේ ඵල විපාක විඳින්න සිද්ධ වෙනවා. එහාන් කියන්නේ අපි දෙන්නගේ පුතා. අපේ ගෙදර මේ පොඩි කාලේ ඉඳලා අයියාගේ දුවගේ පුතා හිටියා. ඒ දෙන්න හරි එකතුයි. ඒ දෙන්න මේ එකට ඉස්කෝලේ යන්නේ, එකට කන්නේ බොන්නේ, සෙල්ලම් කරන්නේ, ඔක්කොම එකට ඉන්නේ. ඉතින් මමත් හරි සන්තෝෂෙන් ඉන්නේ. මොකද මේ එයා තනියෙන් ඉද්දිට වඩා ඒ දෙන්න එකට එකතු වුණාම ගොඩක් සතුටින් ඉන්නේ කියන්නේ මට ගොඩක් සතුටුයි. අයියේ මම මහන්නයි. අයිය එක තාත්තම පිරිවෙන උන්දට ඉගෙන ගන්න අයියේ මට මහන වෙන්න ආස. ඔයත් මහන වෙනවා නම් බැලි මාත් මහන වෙන්න. අම්මලා කැමති වේද අයියේ? කොමාරි ඒ හසිත පුතාට යාළුවෙක් හමු වෙලා එයා පිරිවෙන්න යන්න පිරිවෙනේ අධ්‍යාපනය හොඳයි කියලා කිව්වට පස්සේ එයාට පිරිවෙනට යන්න ඕන වුණා. ඒ ගමන මගේ පුතාටත් පිරිවෙනට යන්න ඕන කියලා පිරිවෙන්න යන සූදානම.
එච්චරයි මට පුතෙක් ඉන්නේ. ඒ නිසා මම මහාන කරන්න හිතාගෙන නෙවෙයි යා මේ හැට පිළිවෙන්න බාර දුන්නේ. ඊට පස්සේ අර පුතාට මහාන වෙන්න ඕනේ කිව්වම මෙයාටත් මහාන වෙන්න ඕන නා. එයාලගේ සතුට තමයි අපිට සතුට. අපේ සතුට ඇත්තදම එයාලට හොඳක් වෙනවා නම් ඒකෙන් එයාලට යහපතක් වෙනවා කියන එක අපිට තේරෙනවා. අර අපිට දරා ගන්න බැරි කටහඬ තරිය ඉන්න එච්චරයි නිසා තමයි ගොඩක්ම දරා ගන්න අමාරුයි. ඒ වුණත් ඉතින් එයාලගේ යහපත වෙනුවෙන් ඉතලා අපි ඒකට කැමති වුණා. ගෙදර හිටපු දරුවෝ දෙන්නා ඉතින් පන්සලට ගිහිල්ලා මහාන වෙලා ඉතින් අපේ ගෙදරම ඇවිල්ලා මේ බණක් අහන්න මටත් හරි සන්තෝෂයක් ඇති වුණා. ඉතින් ඒ නිසා ඉතින් අපි පන්සලට පූජා කරනවා දරුවෝ දෙන්න. ධර්මයේ වාසස්ථාන කොට ඇති ධර්මයෙහි ඇලුණු ධර්මය අනුව සිතන ධර්මය නැවත සිහිපත් කරන භික්ෂුණම නවලෝකෝත්තර ධර්මයෙන් නොපිරිහෙන බව ධම්මපදයේ භික්ඛු වර්ගයේ දක්වා ඇත. ඉහත සඳහන් ආකාරයට නිදහස් පුද්ගලයෙකු ලෙසින් මෙත්තා, මුදිතා, කරුණා, උපේක්ෂාදී බෞද්ධ සාර ධර්මයන් වඩාත් අර්ථවත් කරමින් පිරිපුන් පරාර්ථකාමී සමාජ කාර්යයක නිරත වන්නට අවැසි පහසුකම් සැලසීම ගිහියන් ලෙස අපගේ වගකීම වන්නේය. මගේ නම තිරගරත්න. මගේ වස්සා මෙසෙන් වැඩ. මම කොළඹට ගියාම සත්‍යේශ්වරයක් ගෙදර එනවා. මම එනකම් මගේ වයිෆ් මගේ නෝනා බලන් ඉන්නවා එනකම්. මගේ ලොකු පුතාට අවුරුදු 11යි, පොඩි පුතාට අවුරුදු 6යි. මගේ මහත්තයා රැකියාවට ගිහින් එනතුරු මම ළමයි බලාගෙන ළමයා ඉස්කෝලේ යවාගෙන ඉන්නවා. කියන්නේ මට ගොඩක් මේ වැඩේම කරගන්න උදව් එම දෙනවා. මල්ලිත් එක්කත් මෙයා සතුටින් සෙල්ලම් කරන මං වැඩ කරගන්න කමල්ලිත් බලාගෙන. පුතා පස්සේ මයිත් එක කිව්වා මේ මං මහාන වෙනවා අම්මා එහෙම කියලා. පස්සේ මං ඇත්තනම් පිළිගත්තා එනම් මහාන වෙන්න කැමත්ත ඇති මෙයාගේ හිතේ ඒක තමයි මේ කියන්නේ කියලා. ඊට පස්සේ අපේ හාමුදුරන්ට කතා කරලා මේ බාර දුන්නාම දර දුගත් තමයි. ඉතින් මගේ පුතා අහනගන්න එක මට ඒ කියන්නේ ගෙදර ආවම සෙල්ලම් කරන්න කතා කරන්න ආගේ බාරම් කරේ නගිනවා. ඉඳා ගන්න ගියත් වැඩ උඩ නගලා උඩ පනිනවා සෙල්ලම් කරනවා. ඒ වගේම තමයි. ඉතින් තාදා ඉන්නේ දැන් බුද්ධ ශාසනේ වාර දිනන ඉන්නේ. මේ ලොකු සේවයක් කරයි කියලා මම බලාපොරොත්තුත් තියෙනවා හිතේ. ගෙදර දැන් සාසනයට බාර දුන්නම් පස්සේ ගෙදර හරිම පාළු ගතිය තියෙනවා මට සාංකාව හිතේ. ඒත් මං හිතා අම්මා කෙනෙක් හදාගෙන ඉන්නේ බුද්ධ සාසනය වෙනුවෙන් බාර දුන්නා කියලා හිත හදාගෙන සතුටින් ඉන්නවා. පුංචි කාලයේදී මේ ජීවිතේ ගත කරන්න නම් පැවිදි ජීවිතේ ගත කරන්න නම් ඊට අවශ්‍ය කරන මූලික අනිතාලම පසුතලය කියන එක ගොඩනගන්න අවශ්‍යයි. වනපතේ තියෙනවා ඇදුරු වත කියලා එකක් තිබෙනවා. සද්දි විහාරික වත කියලා එකක් තිබෙනවා. ශිෂ්‍යයා ගුරුවරයාට කළ යුතු වතත් ගුරුවරයා ශිෂ්‍යයා වෙනුවෙන් කළ යුතු කටයුතු පිළිබඳවත් දීර්ඝ විස්තරයක් සඳහන් වෙනවා. ඔවුනොවුන් අතර මේ ශාසනික සම්ප්‍රදාය ගෙනියන්න නම් දෛනික වත විදිහට සඳහන් කරන කාරණාවන් තිබෙනවා. උදේපාන්දරේ මේ නැගිටින එක, මලුපිය තම දෙන එක, දෙහැටි වළඳන එක, ඒ වගේම වත පිරිත සජ්ජහායනය කරන එක, විශේෂයෙන් මෙත්ත සූත්‍රයේ කර්මීමිත සූත්‍රයේ සජ්ජහායනය කරන එක, ගුරුවරයා විනින් කරන්න තියෙන බොහෝ වතාවත් කරන එක, මේ සියලුම දේවල් පුංචි කාලේ ඉඳලා හුරු වුණාට පස්සේ ඒ හුරු වෙන කෙනාගේ ජීවිතය තුළ කායික, මානසික, වාචසික සංවරශීලී භාවයක් ඇති වෙනවා. මානසික සංවරශීලී භාවය කියන එක ඉතාමත් වටිනවා.
එනිසා කෙනෙක් එක පාටම ඇවිල්ලා මේ චීවරය දාගන්නවට වඩා කාලයක් තමන් විහෙර විහාරස්ථානයේ ඉඳලා තමන්ගේ ගුරුවරයන් යටතේ කටයුතු කරලා විශේෂයෙන් මූලික ශික්ෂාපද පිළිබඳව සම්ප්‍රදායන් පිළිබඳව විනය පිළිබඳව හරි අවබෝධයක් ඇති කරගෙන කිසියම් කෙනෙක් සැදී තත්ත්වයට පත් වෙනවා නම් ඒ තාමත් වටිනවා. හීරෝ ශාසනාව තරණය. මටිනේකම් පුතයි, මගේ පුතා දෙසුන් රන්දු, මගේ මහත්තයා නැති වුණා. පුතාට මාස 4යි මහත්තයා නැති වෙනකොට එදා ඉඳලා මට උදව් කරේ මගේ සහෝදරයෝ. අපේ මල්ලි මහරගම ඉන්නේ. පුතා මල්ලි ඇදට දවසක් එක්කන් ආවා. එක්කන් ආවම මල්ලි පන්සලට එක්කන් ගිහින් තිබුණා. ඊට පස්සේ පන්සලේ ඉන්න පොඩි හාමුදුරු දැකලා පුතා මල්ලිට කියලා මාමේ මටත් මහණ වෙන්න ආසයි කියලා. ඊට පස්සේ පුතා පන්සලේ හාමුදුරු හම්බෙලා කතා කරලා තිබුණා. ලොකු හාමුදුරු හම්බෙලා කතා කරලා තිබුණා. ඊට පස්සේ හාමුදුරු කියලා තිබුණා කමන්නේ දරු එක්කන් එන්න කියලා. දරුවා පිරිවෙන්ට ඇවිල්ලා ඇත්තම ඊට පස්සේ මං ගමන් කීපයක් දරු බලන්න ආවා. දරුවා අර ගෙදර තිබුණ දාංකාරකම නැහැ. හිත මේ ලයිස් කෝලර තනීම කරගන්නවා. දරුවා ඉතින් ඉගෙනගෙන හොඳට ඉගෙන හොඳ තැනකට ඇවිල්ලා දරුවා සාසනේ ඉහළ මට්ටමක ඉන්නවා දකින්න තමයි මගේ කැමැත්ත. ඔබ ලංකාවේ විවිධ පළාත්වලට යනකොට නාගරික වෙන්නට පුළුවන්කම තිබෙනවා. ඈත දුෂ්කර පළාත්වලට යනකොට පන්සල්වල පිරිවන්වල පුංචි හාමුදුරු සිය ගණන් ඔබට දකින්නට පුළුවන්කම තිබෙනවා. ඒ පුංචි හාමුදුරුත් දඟලනවා, දුවනවා, පනිනවා, සෙල්ලම් කරනවා. සමහර වෙලාවට ඔබට දකින්නකොට කිසියම් කලකිරීමක් ඇති වෙන්නට පුළුවන්කම තිබෙනවා. ඒත් ළමා වයසේ ඉන්න පුංචි අය, ඒ අයත් මේ ලෝකයේ තුළ ජීවත් වන පිරිස, සාම ප්‍රතජන පිරිසක් විදිහට කටයුතු කරනවා. මම ඔබට කියන්නේ අපේ ඉතිහාසය දන්නවා නම් විසාකාව පන්සලට යනකොට පොඩි හාමුදුරු දුවගෙන ඇවිල්ලා විසාකාවගේ වටේ ඉල්ලුණා. මේ රටේ ජීවත් වන සිංහල බෞද්ධ හැම අම්මා කෙනෙකුටම තාත්තා කෙනෙකුටම ඔබේ පන්සලට යන පොඩි හාමුදුරුන්ට අම්මා කෙනෙක් වෙන්නට තාත්තා කෙනෙක් වෙන්නට පුළුවන්කමක් තිබුණා නම් ඒක කොච්චර වටිනවාද? පුතාගේ නම එරන්ද ලක්ෂණ. අපි පදිංචි හිටියේ කෝට්ටේ මාදිවල. ඊට පස්සේ අපි මේ හෝකන්දර විද්‍යාරාජ මහාවිද්‍යාලයට ළමයා ඇතුළත් කරා. ඉතින් මම පෞද්ගලික ආයතනයක සේවය කරන නිසා දවල්ට පුතා ගෙදර ඉස්කෝලේ යලා එන්නේ ගෙදර තනියම ඉන්නේ. පුතා වියනද? ආ අම්මා ආවද? අම්මේ වාඩි ලයින් මන් තේ එකක් හදාගෙන එන්න. මගේ ළඟින්ම හිටිය පුතා විතරයි හැම දෙයකම මම වැඩල්ල එනකොට කියලා කරලා තියෙනවා. ඊවල් අස්පස් කරලා තියෙනවා. හැම දෙයක්ම මට ලං කරලා තියෙනවා මම වැඩල්ල ආවහම. ඉතින් දවසක් මගේ යාළුවෙක් මගේ නිවසට ආවා. එයාගේ බබාව දාලා තිබුණා මේ මහරගම පිරිවෙනකට අධ්‍යාපනය සඳහා. ඉතින් මම මගේ පුතත් අරගෙන බබා බලන්න එහෙ පිරිවෙනට ගියා. එනකොට ඉතින් මෙයා යහමඳුරුත් එක්කත් එකතු වෙලා පස්සේ ඉඳගෙන කිව්වා මේ අම්මා මට පිරිවෙනට යන්න ඕන, මට ඉස්කෝලේ යන්න බැහැ කියලා. එහෙම ඉන්නකොට මේ රාහුල් හාමුදුරුවෝ ඉඳගෙන මට කිව්වා පුතා මහාන වෙන්න ඕන කියනවා. අම්මා මොකද කියන්නේ කියලා. ඊට පස්සේ මම කිව්වා කමන්නේ හාමුදුරනේ මේ පුතා ගත්ත තීරණය හොඳයි. ඒක මම එකගයි කියලා. ඊට පස්සේ එකපාරට මට දුකක් හිතුණා. ඇයි පුතා එහෙම තීරණයක් එකපාරට ගත්තේ කියලා. ඉතින් මට එච්චර වටිනා පුතේ නැති වුණත් මට හිතට දුක නෑ. මම සාසනීයට දරුවේ බාර කරේ. මන්නාරක මාර්ගයකට පුතාව යොමු කරේ නෑ.
ඉන්න මට රටක් වටින පුතෙක් ලැබුණා කියලා මට හිතෙනවා. දුක නිවාලීමට අවශ්‍ය පදනම භික්ෂුව විසින් නිර්මාණය කරනවා. එවන් වූ මහා නර්ග වටිනාකමකින් සුපෝෂණය වූ මහා සංඝ කෙත තව තවත් සංවර්ධනය කිරීමටයි මෙවරත් ඉරු අපගේ වැයම. කාලය, දේශය, අවස්ථාව අනුව භික්ෂු සමාජය හැඩගැසිය යුතු යන සාධක මත විශ්වාසය තබද්දී අතිශයින්ම සංකීර්ණ වූ පවත්නා ආර්ථික, දේශපාලනික, සංස්කෘතික, අධ්‍යාපන යථාර්ථයන් මෙන්ම අභියෝග හා විපර්යාසයන් පිළිබඳව මනා අවධානයක් ඇති ආසියානු මාධ්‍යාලයේ ගරු සභාපතිතුමන් පැවිදි දිවියට ඇතුළත් වන සියලුම සාමණේරයන් වහන්සේලාගේ වගකීම තමන් වෙත තබා ගැනීම පැසසිය යුතුමය. සාමණේරයන් වහන්සේලාට ශිෂ්‍යත්ව ක්‍රමයක් මගින් සියලු පහසුකම් සලසන අතරම ඒ පිනම මේ උත්තරීතර වැඩපිළිවෙල සාර්ථකව ඉදිරියට ඇදෙන්නට හේතු වාසනා ලද්දේය. තුළ ජීවිතයේ විවිධ පැතිකට ස්පර්ශ කරන දරුවා ගිහියෙකු ලෙස සමාජයේ බොහෝ දෙනාගේ ආදරය හා ආරක්ෂාව මත ජීවත් වෙනවා. ඒ තුළ තම දෙමාපියන්ට නිසි ගරුත්වය ලබා දෙමින් ඔවුන්ගේ අවවාද හා අනුශාසනා මත තම ජීවිතය ගත කිරීම ශ්‍රී ලාංකීය සම්ප්‍රදාය. සිය දෙමාපියන්ට ලබා දෙන මෙම ගරුත්වයේ උතුම්ම අවස්ථාව වන ඔවුන්ගේ දෙපා නමැද ලබන ආශිර්වාදය ගිහි ජීවිතයෙන් පැවිදි ජීවිතයට වෙනස් වීමේදී ඉතා සන්මේදී ලෙස පාරු. බුදුබණ කියන්නට පුතු ගෙදර ඇවිල්ලා බුදු සුවඳ බුදු එළිය පැලපුරා ඉහිරිලා බුදු පුතේ නුඹ දිනෙක බුදු වේයන් කියාලා නියත විවරණ දෙන්න යම් මැණිකේ නැගිටලා ශාසන අවතරණය. මේ ශාසනයේ කුලදරුවන් පූජා කිරීම, කුලදරුවන් පැවිදි තත්ත්වයට පත් කිරීම, මා හිතනවා මෑත භාගයේදී මේ රටේහි විද්‍යුත් මාධ්‍ය තුළ නොමකෙන සටහනක් තිබිච්චි වැඩසටහනක් විදිහට අපට මේ වැඩසටහන සඳහන් කරන්න පුළුවන්. කෙනෙක් වැරදි විදිහට හිතන්න එපා. මේ මාධ්‍ය හරහා දරුවෝ පැවිදි කරනවත් වෙලා මේ පැවිදි කිරීම සෑම විහාරස්ථානයකම අපි ස්වාමීන් වහන්සේලාගේ විනයානුකූලව සම්ප්‍රදායට අනුකූලව තමයි ඒ කටයුතු සිදු කරන්නේ. ජාතික මෙහෙවරක් කරන්නට ලෝකයාට සිතක් සලසන්නට නම් මේ ශාසනයට කුලදරුවන් පැවිදි කරන්න අවශ්‍ය වෙනවා. 2013 වර්ෂයේ ඉඳලා මේ වෙනකම්ම හිරු මාධ්‍ය ජාලයේහි විශේෂයෙන් සභාපතිතුමා ප්‍රමුඛට ඇති කාර්ය මණ්ඩලය මේ කටයුත්ත
සාසනික පුණ්‍යක්‍රියාවක් විදිහට සිදු කිරීම පිළිබඳව ඇත්ත වශයෙන්ම අපි කාගේත් ප්‍රශංසාව සහ ගෞරවේ සිදු වෙන්න අවශ්‍යයි. අපට සිද්ධ කරන්න පුළුවන් බොහෝ කටයුතු තිබෙනවා මේ සාසනයෙන්. ඔබ මිල මුදල් දෙනවා, පන්සල් හදන්න නොයෙකුත් දේවල් සිද්ධ කරනවා, විවිධ පුද පූජාවන් කරනවා. ඒත් කවුරු හරි කෙනෙක් මැදිහත් වෙලා දරුවෝ සාසනයට පූජා කරන්නත්, ඒ විතරක් නෙවෙයි ඒ පැවිදි කරන දරුවන් උදෙසා, එයාගේ අනාගතය උදෙසා ශිෂ්‍යත්ව ලබා දීලා අධ්‍යාපනය හදාරන්න අවශ්‍ය කරන සකල විධ දේවල් මං හිතන්නේ මේ මාධ්‍ය හරහා සිද්ධ කරනවා, විශේෂයෙන් හිරු මාධ්‍ය ජාලයේහි සභාපතිතුමා සිද්ධ කරනවා. ඒ නිසා කවුරු හරි කෙනෙක් සත්පුරුෂ කෙනෙක් මේ කටයුත්ත යහපත් වූ ඇසකින් දකින්නට පුළුවන්කමක් තිබෙනවා නම් මං හිතන්නේ ඔබේ සත්පුරුෂ භාවය කියන එක පෙන්නුම් කරනවා. වර්තමානයේහි සාසන වෙනින් කරන්න පුළුවන් ජාතික මෙහෙවරක් විදියටත් අපට සාසන අවතරණේ හඳුනා දෙන්න පුළුවන්. සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණත්තාය හෙවත් සියලු දුක් නැතිකොට නිවන් පසක් කිරීම භික්ෂු ජීවිතයේ මූලික අරමුණ වෙත යන ගමනේ සම්බුදු සසුන සුරකිමින් ශ්‍රී සද්ධර්මය චිරාත් කාලයක් සුරක්ෂා කරගන්නට හිරු ශාසන අවතරණයෙන් පැවිදි දිවියට ඇතුළත් වූ සියලුම සාමණේරයන්න් වහන්සේලාට ඉත සිතින් නමස්කාර පූර්වකව ප්‍රාර්ථනා කරමු. සසර පුරුද්දක් හිතේ තියෙන්නේ නැති පෙර සංසාරේ පින් කරලා ඇති පොඩි හාමුදුරු පුංචිම කාලේ තනියම හිතිලාද Mm-hmm.